ඉතාමත් සාදරයෙන් පිළිගන්නවා ඔටෝමේෂන් ඇකඩමි YouTube නාලිකාවට. අද අපි බලමු තවත් සරල පරිපත දෙකක් කොහොමද PLC ප්‍රෝග්‍රෑම් එකක් විදියට සකස් කරන්න කියලා. මුලින්ම අපි බලමු මේ වගේ සරල පරිපතයක්. මේක කවුරුත් දන්නවා මේ වගේ බොහොම සරල පරිපතයක්. ශ්‍රේණිගත කරපු ස්විච් දෙකක් තියෙනවා, පහනක් තියෙනවා, ජවල් සැපයුමක් තියෙනවා. අපි දන්නවා මේ පහන දැල් වෙන්න නම් මේ ස්විච් දෙකම ඔන් කරන්න ඕනේ. එකක් ඔන් කරාට වැඩ කරන්නේ. මේ වගේ පරිපත අපිට කර්මාන්ත ක්ෂේත්‍රයේදී බොහොමයක් හම්බ වෙනවා. මේ වගේ ස්විච් දෙකක් නෙමෙයි කීපයක් ශ්‍රේණිගත කරන්න වෙන අවස්ථාවල් අපිට ලැබෙනවා. මේ පරිපතේ ගත්තොත් මේක අපිට කතා කරන්න පුළුවන් ඩිජිටල් ඉලෙක්ට්‍රොනික්ස් නැත්නම් සංඛ්‍යාංක විද්‍යුතයේදී AND ගේට් කියන ක්‍රියාව නිරූපණය කරන්න පුළුවන් මෙම පරිපතෙන්. එතකොට අපි බලමු මේ වගේ පරිපතයක් කොහොමද PLC ladder diagram එකක් මගින් නිරූපණය කරන්න කියලා. අපි කලින් වගේම GXWorks 2 ඩබල් ක්ලික් කරනවා. එතකොට mails of GXWorks 2 කියන මෘදුකාංගය විවෘත වෙනවා. කලින් වගේම project new මේ dialog box එකේ කලින් තිබිච්ච settings ඒ විදිහටම තියෙනවා. මේ settings හදන විදිය අපි කතා කරා පසුගිය වීඩියෝ එකේදී. එතකොට අපි බලමු. මම දැනට මේක මේ විදිහටම පාවිච්චි කරනවා. මේක ඕකේ කරාම අපිට ladder diagram එක අඳින්න බං interface එක ලැබෙනවා. මෙතන ඉස්සෙල්ලාම කරන්න තියෙන්නේ normally open contact එකක් අපි ගන්නවා. ඒක අපි කියමු x බිඳුව කියලා. input එකක් x බිඳුව. ඒ වගේම ඒකට ශ්‍රේණිගත කරන්න ඕන තවත් normally open contact එකක් දෙවෙනි switch එක සඳහා. අපි කියලා කියමු ඒක x1 කියලා. මම type කරා x1 කියලා. මෙතන symbol එක තියෙනවා. එතකොට මේක okay කරාම ඒ අදාළ ශ්‍රේණිගත ස්විච් දෙක ලැබෙනවා. ඊට පස්සේ පහන තමයි අපිට නිරූපණය කරන්න ඕන. පහන සඳහා අපි ප්‍රතිදාන තංගරයක් හත්තොත් ඒක අපි කියමු y බිඳුව කියලා. y බිඳුව මෙතන වරහන් ලකුණ තියෙනවා. ඒ කියන්නේ ප්‍රතිදානයක් පෙන්눔 කරන්න Mitsubishi software එක යොදා ගන්න සලකුණ සංකේතය. දැන් අපි හැදලා ඉවරයි ladder diagram එක. දැන් මේක අපිට තියෙන්නේ කලින් වගේම compile කරන්න. දැන් අපි යනවා compile වලට. build all rebuild all කියලා command එකෙන් අපිට යන්න පුළුවන් මේක build කරන්න. මේක yes කිව්වම දැන් ලේස්ති පරිපතය ladder diagram එකක් විදියට PLC එකට යවන්න. එහෙම නැත්නම් අපිට පුළුවන් මේක simulate කරලා බලන්න. අපි බලමු දැන් කොහොමද මේක simulate කරන්න කියලා. අපි debug start stop simulation. එතකොට මෙතන 100ක් ආවා. මෙතන රතු පාට error lamp එක දැල් වෙනවා. මේක close කරාම නවතිනවා. right. දැන් අපි සූදානම් මේක simulate කරලා කොහොමද මේක නිවැරදිව ක්‍රියා කරනවද කියලා බලන්න. එතකොට අපි ආයත් debug යනවා. debug වල තියෙනවා modify values කියලා. එතකොට මේකෙන් අපිට පුළුවන් මේ switch එකේ අගයන් වෙනස් කරන්න. on කරනවද off කරනවද කියන එක. මෙතන අපි x බිඳුව කියලා උනන් type කරන්න පුළුවන්. x බිඳුවම type කරා. එතකොට x බිඳුව මෙතන තියෙනවා. x බිඳුව on කරන්න පුළුවන් මේකේ. on කරා x බිඳුව නිල් පාට වුණා එතන. මේක සම්බන්ධයි දැන් මෙතන. නමුත් මේක ප්‍රතිදානයක් ලබා දෙන්නේ නැහැ. මොකද x1 කියන එක විවෘත නිසා. අපිට
x1 on කරන්න ඕන නම් මෙතන අපි type කරනවා x1 කියලා. මේක on කරොත් දැන් output එක ලබා දෙනවා. මේ ශ්‍රේණිගත ස්විච් දෙකම on වෙලා නිසා ප්‍රතිධානය ලබා දෙනවා. එතකොට මේකෙන් මේ විදිහට මේ එකක් හරි ස්විච් එකක් off කරොත් අපි x1 කියන එක off කරමු. ප්‍රතිධානය off වෙනවා. ඒ වගේම අපිට ඕන නම් ඒක on වෙලා තියෙද්දි x බිඳුව කියන එක off කරොත් මෙතන x බිඳුව දැන් off කරොත් ඒත් ප්‍රතිධානය off වෙනවා. ඊටමත්ම සරලයි. x බිඳුව නැවත on කරන්න ඕන නම් අපිට පුළුවන් මේක ක්ලික් කරන්න x බිඳුව. එතකොට y බිඳුව නැවතත් පහන ඒ පාදාල පහන දැල් වෙනවා. මේ විදිහට ඊටම සරලව මේක සිමුලේට් කරලා බලන්න පුළුවන්. සිමුලේට් කරලා ඉවරයි. දැන් මේකේ විදිහට මේ දෙකින් ඕනම එකක් ඕෆ් නම් ප්‍රතිධානයක් ලබා දෙන්නේ නැහැ. දෙකම on වුණොත් පමණක් ප්‍රතිධානයක් ලබා දෙනවා. මේක ඩිජිටල් ඉලෙක්ට්‍රොනික්ස් වල AND කියන තර්කධාරය නිරූපණය කරන්න පාවිච්චි කරන සරල පරිපථයක්. මේ වගේ පරිපථත් එක්ක අපිට PLC ප්‍රෝග්‍රෑම් කරද්දී වැඩ කරන්න සිද්ධ වෙනවා. දැන් මෙතනින් අපි සිමුලේෂන් වලින් අයින් වෙමු. close, debug, stop simulation. දැන් අපිට ඊළඟ පරිපථය කොහොමද හඳින්නේ කියලා බලන්න පුළුවන්. අපි මේක මේ විදිහටම තියාගෙන ඊළඟ පරිපථයට යමු. ඊළඟ පරිපථයේදී අපි බලනවා පටන් ගමු අපි. මේ පරිපථය කොහොමද ක්‍රියාත්මක වෙන්නේ කියලා මෙතන තියෙන්නේ ස්විච් දෙකක් කලින් අපි ශ්‍රේණිගත කරලා බැලුවා. දැන් මේ ස්විච් දෙක සමාන්තරගතව තියෙනවා. ස්විච් දෙක සමාන්තරගතව තියෙනවා. මෙතන පහන දැල්වීම සඳහා මෙහෙම සමාන්තරව ගතව තියෙනකොට ඕනෑම ස්විච් එකක් on කරොත් පහන දැල් වෙනවා. මෙතන ජව සැපයුම තියෙනවා. මේක මේ S1 on කරොත් පහන දැල් වෙනවා. ඒ වගේම S2 on කරොත් දැල් වෙනවා. එහෙම නැත්නම් මේ දෙකම එකවර on කරත් පහන දැල්වන්න පුළුවන්. මේක ඩිජිටල් ඉලෙක්ට්‍රොනික්ස් වල අපි O ద్వාරයක් ලෙස O ගේට් එකක් විදිහට හඳුන්වනු ලබනවා. මේ පරිපථය කොහොමද PLC software එක නිරූපණය කරන්නේ, ඒක හඳින්නේ කොහොමද කියලා ඊළඟට අපි බලමු. අපි කලින් ඇඳපු N පරිපථය තමයි මෙතන තියෙන්නේ. මේක අපි වෙනස් කරන්න හැටි බලමු. මෙතන ශ්‍රේණිගත කරලා තියෙන ස්විච් එක. දැන් මේක අපි delete කරමු. මෙතන දැන් delete කරන්න දෙන්නේ. මම මේක කියන්නයි ඕන නිසා මේක මේ විදිහටම තිබ්බේ. දැන් මේක මෙතන delete button එකේ ඉබුවට එයා delete කරන්න දෙන්නේ නැහැ. දැන් මේක තියෙන්නේ PLC එකේ right mode එකේ නෙමෙයි. PLC එක edit කරන්න, මේ diagrams edit කරන්න ඕනේ mode එකේ නෙමෙයි. එතකොට අපි යනවා edit ladder edit mode. මෙතන තියෙන read mode. දැන් තියෙන්නේ read mode එකේ. read mode එක තමයි active වෙලා තියෙන්නේ. අපි යනවා write mode එකට. දැන් මම මේක keyboard එකේ delete button එක press කරොත් delete වෙනවා. එතකොට
මෙතන ඒ බටන් එක ඩිලීට් වුණා. එතකොට අපිට පුළුවන් මෙතනට මේ වගේ ලයින් එකක් ඇඩ් කරන්න. ඊට පස්සේ මෙතනට පුළුවන් තවත් normally open contact එකක් ගෙනල්ලා ඒක අපි ලියමු x1 කියලා. මම x1 කියලා ටයිප් කරා. දැන් මෙතන පරිපතේ ඇඳා. නමුත් මෙතන හිස් ඉඩක් තියෙනවා. ඒක අපි සම්පූර්ණ කරන්න ඕන. මේක මේ විදිහට කම්පයිල් කරන්න දෙන්න. එතකොට අපි බලමු මෙන්න මේ තිරස් රේඛාව අරගෙන මෙතනට නෙමෙයි අතරම මෙතනට ගේන්න ඕන. මේක වැරදි එක්සිට් කරන්න. right කර්සර් එක ගේන්න ඕනේ මෙතනට. දැන් මෙතන මේක ක්ලික් කරන්න. එතකොට ඕකේ කිව්වොත් ඒ රං එක සම්පූර්ණ වෙනවා. දැන් ඒ රං එක සම්පූර්ණයි. දැන් මේක අපිට පුළුවන් කම්පයිල් කරන්න. මෙතන ස්විච් දෙක සමාන්තරගතව තියෙනවා. ප්‍රතිදානය ඒ ස්විච් දෙකෙන් ඕන එකක් ඔන් කරොත් නැත්නම් දෙකම ඔන් කරොත් ප්‍රතිදානය ලබා දෙන්න ඕනේ. දැන් මේක කම්පයිල් කරන්න ඕනේ. කම්පයිල් rebuild all. එතකොට පරිපතය රීබිල්ඩ් වුණා. දැන් අපිට පුළුවන් මේ පරිපතය සිමියුලේට් කරලා බලන්න. එතකොට debug simulate. දැන් මෙතන 100% ආවා. එතකොට close රතු පාට නිවින විදල්ලුණු error button එක ඒක නිමුණා. දැන් මෙයාව සිමුලේට් කරන්න පුළුවන්. අපි ආයෙත් debug යනවා. modify value මෙතන තියෙනවා x බිඳුව කියලා ටයිප් වෙලා ඒක අපිට on කරන්න පුළුවන්. මොකද වෙන්නේ කියලා බලමු. x බිඳුව on වුණා. y on වෙනවා. ඒ වගේම ඒක off කරොත් මේ දෙකම off නිසා y off. අපිට x1 මෙතන ටයිප් කරොත් x1 ඒක on කරත් ප්‍රතිදානය ලබා දෙනවා. ඒ වගේම මේක x බිඳුව කියන්නේ ඒ කියන්නේ x බිඳුව සහ x එක දෙකම on කරත් ඒත් ප්‍රතිදානය ලබා දෙනවා. දැන් මෙතන x බිඳුව off කරන්න ඕන නම් පුළුවන්. මෙතන x බිඳුව තියෙන නිසා එක්ක මේක press කරලා එහෙම නැත්නම් මේක press කරලා ඒත් වැඩ කරනවා. මේ විදියට මේක off කරන්න ඕන නම් දැන් x1 උත් off කරන්න ඕන. එතකොට අපි මෙතන x1 කියලා ලියමු. ටයිප් කරා 1 කියලා. මේක දැන් on වෙලා තියෙන්නේ. ඒක off කරොත් මෙතනින් පුළුවන් නැත්නම් මෙතනින් පුළුවන් පහන නිමෙනවා. මේ විදිහට තමයි මේ පරිපත්‍ය ක්‍රියාත්මක වෙන්නේ. එතකොට අපි සාර්ථකව O ෆන්ක්ෂන් එක නැත්නම් සමාන්තර ස්විච් දෙකක් මගින් කොහොමද පානක් නැත්නම් ප්‍රතිදානයක් ලබා ගන්න කියන එක ගැන තමයි බැලුවේ. මේ විදිහට අපිට පුළුවන් ladder diagram එකද මේ වගේ අවස්ථාවල් අනිවාර්යයෙන්ම ඕනම ladder diagram එකක තියෙනවා. ඒවා නිරූපණය කරන්න මේ විදිහට තමයි ladder diagrams කරන්න ඕනේ. එතකොට අපි මේක දැන් මෙතනින් අයින් වෙමු. close මේක අයින් වෙන්න stop simulation කියලා යන්න ඕනේ. මේක stop කරන්නත් start කරන්නත් එකම command එකයි තියෙන්නේ. හරි. එතකොට අපිට මේකෙන් අයින් වෙන්න පුළුවන්. එහෙමනම් අදට මෙතනින් අපි නවත්තමු. සියලුම දෙනාට ස්තුතියි. ඊළඟ වීඩියෝ එකකින් අපි හමු වෙමු.
you.